අයිබෝන් ආමේක තුලයි නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝයක් එක්ක. ඉතින් මේ දවස්වල ස්මාර්ට්ෆෝන් සෑහෙන මිල අධිකයි. මේකට ප්‍රධාන හේතුව ලංකාවේ තියෙන ඩොලර් අර්බුදය, විශේෂයෙන්ම ඩොලර් වල මිල ගණන් වැඩි වීම, ඒ වගේම ලංකාවට ඉම්පෝට් කරද්දී තියෙන ප්‍රශ්න. මේකත් එක්ක ෆෝන්ස් වල මිල ගණන් සෑහෙන විදිහට වැඩි වුණා. සරලව සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක පවා සෑහෙන වැඩි වුණා. ඉතින් මේකත් එක්ක අලුතෙන් ස්මාර්ට්ෆෝන් එකක් ගන්න කෙනෙක්ට ලොකු මුදලක් වෙන් කරන්න සිදු වෙන ස්මාර්ට්ෆෝන් එකකට. ඒක නිසා ගොඩ දෙනෙක් ඔයගොල්ලෝ මම අහලා තිබුණා ටිකක් අඩුවට ගන්න පුළුවන් බජට් රේන්ජ් එකේ තියෙන ෆෝන්ස් මේ දවස්වල නැද්ද ගන්න. ඉතින් මාකට් එක හොයද්දී මට හම්බුනේ Moto E7 එක Motorola කම්පැනි එකෙන් එන්නේ. ඉතින් මම මේක මිලදී ගත්තේ The Smartphone Shop එකෙන්. ඉතින් ඔයාලට වැඩි විස්තර description එකේ සහ comment section වල බලා ගන්න පුළුවන්. ඉතින් රුපියල් 49990කට තමයි මම මේ ෆෝන් එක මේ වෙලාවේ මිලදී ගත්තේ. මේකේ variants කීපයක් කරනවා. එකක් තමයි 2GB variant එකක් කරනවා. මේක 4GB version එක. 4GB version එකේ ඔයගේ 64GB internal storage එකත් එක්ක company warranty එකත් එක්ක. ඕගලන්ට මිලදී ගන්න හැකියාව තියෙන smartphone shop එකේ 49990කට මම හිතලා ලංකාවේ තියෙන හොඳම මුදල. හැමෝගෙම අතර fit වෙන ගානකට තියෙන devices සහ අපිට කතා කරන ගොඩක් දේවල් තියෙනවා. ඒ නිසා වැඩි ඕනේ නැහැ. මුලින්ම unbox කරමු. unbox කරලා ඉවරලා device එක ගැන හැම දෙයක්ම ඉතාමත් සරලව කතා කරමු. මේ වීඩියෝ සඳහා අනුග්‍රහය දක්වන්නේ XM. අපිට මේ වගේ box එකක තමයි Moto E7 Power එක බලා ගන්න හම්බෙන්නේ. ඔයාලට පේනද box එකේ ඉදිරිපස Motorola logo එක බලා ගන්න හම්බෙන්නේ. ඔයගේ පසුපස මේ වගේ specifications වගේ highlights වගේ දේවල් බලා ගන්න පුළුවන්. box එක open කරගත්තට පස්සේ ඔයාලට මුලින්ම මෙන්න මේ විදිහට device එක බලා ගන්න හම්බෙනවා. ඔයාලට පේනද device එකේ මේ වෙද්දි back cover එකක් එක්ක තමයි අපිට ලැබෙන්නේ. ඉතින් device එකට install කරනම තමයි back cover එක එන්නේ. මේ වගේ transparent back cover එකක් ලැබිලා තිනවා. box එකේ අපිට මුළු sim removal tool එක බලා ගන්න හම්බෙනවා. paperworks බලා ගන්න හම්බෙනවා. ඒත් එක්ක තවදුරටත් අපිට charging adapter එකක් බලා ගන්න හම්බෙනවා. ඔයගේ charging cable එකක් බලා ගන්න හම්බෙනවා. මේ විදිහට අපිට ලැබෙන්නේ type C charging cable එකක්. ඒ කියන්නේ phone එකේ තමයි type C port එක තමයි බලා ගන්න හම්බෙන්නේ. අපිට මේ විදිහට අපේ ෆෝන් එක අතර ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මං ගාව රතු පාට device එකක් තමයි තියෙන්නේ. මං විශ්වාස කරන තවත් කලර්ස් සමහරකට available ඇති කියලා විස්තර පල්ලා description එකේ දාලා තියන්න. ඉතින් ෆෝන් එක අතර ගත්ත එක මුලින්ම feel වෙන දේ තමයි මේක ටිකක් විශාලයි. ඉතින් price range එකත් එක්ක compare කරද්දී මගේ අතේ size එකටම වගේ තමයි සකස් කරලා තියෙන්නේ. මොකද මේ ෆෝන් එක අපිට 6.51 inch screen එකක් බලා ගන්න හම්බෙනවා. මේ display එක HD display එකක්. ඒ කියන්නේ 720p කියන resolution එක බලා ගන්න හම්බෙන්නේ. ඇත්තටම HD+ මොකද මේක 22:9 aspect ratio එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ටිකක් උසින් වැඩි. ඒ වගේම පළලින් අඩු ෆෝන් එකක්. ඒ වගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක අපි ඔන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න හම්බෙනවා ගොඩක් අඩු bezel සහ chin එකක් බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ෆෝන් එකේ durable design එකත් එක්ක තමයි notch එක බලා ගන්න හම්බෙන්නේ. මේකේ selfie camera එක බලා ගන්න පුළුවන්. ඊට ඉහළින් අපිට earpiece එක. ෆෝන් එකේ පල්ලෙම type C charging port එකක් බලා ගන්න හම්බෙනවා. මේක සෑහෙනම interesting. මොකද type C port එකක් ඇවිල්ලා තියෙනවා කියන ෆෝන් එකට ඇත්තට මේක ගොඩක් වටිනවා මේක budget range එකට. ඒ වගේ microphone එක බලා ගන්න හම්බෙනවා. side එකේ අපිට බලා ගන්න හම්බෙනවා. මෙතන buttons කිහිපයක් තියෙනවා. පළවෙනි button එක ටිකක් වෙනස් විදියට වෙනස් texture එකකින් සකස් කරලා තියෙනවා. පොඩියට තිත් වගේක් වගේ අතර feel වෙන විදියට මේකට press කරාට පස්සේ අපිට Google Assistant launch කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේ ෆෝන් එකේ අපිට volume rockers බලා ගන්න හම්බෙනවා. ඒත් එක්කම අපිට power button එක වෙනස්ම texture එකකින් බලා ගන්න හම්බෙනවා. අපි කටින් කතා කරේ පොඩි dots හතරක් වගේ තියෙනවා. නමුත් මේකේ ඊට වඩා අපිට අතර හොඳට feel වෙන විදිහට texture එකක් එක තමයි power button එක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඔක්කොම buttons එකම side එක තමයි පිටලා තියෙන්නේ. ඒක සෑහෙන interesting. මොකද අනිත් side සියල්ලම ගොඩක් clean විදිහට තියෙනවා. මේක මාරු දවක් වෙනවා. ඒ වගේ ෆෝන් එකේ අනිත් side අපිට SIM slot එක බලා ගන්න හම්බෙනවා. අපිට ෆෝන් එකේ ප්‍රධාන විදිහටම SIM cards දෙකක් ඇතුල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් SIM card එක සහ SD card එකක් ඇතුල් කරන්න පුළුවන්. මේකට කියනවා hybrid ක්‍රමය කියලා. ඉතින් hybrid විදිහට අපිට SIM slot එකක් මේ විදිහට ලැබෙනවා. තවදුරටත් ෆෝන් එක ඉහළ අපිට බලා ගන්න හම්බෙනවා 3.5 hands free port එක. ඉතින් hands free port එකත් මේක මිස් කරලා නැහැ. ඉතින් ෆෝන් එකක් ඇතුළත එන්න ඕනේ ගොඩක් දේවල් අපිට බලා ගන්න හම්බෙනවා. ෆෝන් එකේ පසුපසට ගියත් ඔයාලට පේනද ස්පීකර් ප්ලේස් කරලා තියෙන තැන ඒත් එක්කම ගොඩක් හොඳ audio experience එකකුත් මේ ෆෝන් එකේ අරගන්න පුළුවන්. ඔයගලන්ට පේනද කැමරා සෙටප් එක බැලු බැලුවට කැමරාස් තුනක් වගේ නෑ අතරම ඩුවල් කැමරා සෙටප් එකක් තියෙන්නේ. මෙතන අපිට මැක්‍රෝ සෙන්සර් එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක 2 මෙගාපික්සල් කැමරාවක්. ඒ වගේම 13 මෙගාපික්සල් මේන් කැමරා එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඊට පල්ලෙන් අපිට ෆ්ලෑෂ් ලයිට් එක බලා ගන්න හම්බ වෙනවා. විශේෂයෙන්ම අපිට selfie එකට ගත්තොත් අපිට beauty mode එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම portrait mode එකක් බලා ගන්න හම්බ වෙනවා. අපිට අවශ්‍ය විදිහට background එක blur කරන්න, ඒ වගේම beauty customize කරගන්න හැකියාව තියෙනවා. ඒක විශේෂම දේ තමයි manual mode එක selfie mode එකෙත් බලා ගන්න හම්බ වෙනවා. මේ විදිහට අපිට ලැබෙන මෙගාපික්සල් 5ක selfie කැමරා එකක්. ඒ වගේම ෆෝන් එකේ පසුපස කැමරාව පැත්තට ගියොත් අපිට කලින් කතා කරපු විදිහට මෙගාපික්සල් 13ක කැමරාවක් තියෙනවට අමතරව මෙගාපික්සල් 2ක මැක්‍රෝ කැමරා එකක් තියෙනවා. මේකත් එක්ක ෆෝන් එක ගොඩක්ම ලං කරලා පව අපිට ෆොටෝස් අරගන්න හැකියාව දෙන ගොඩම ෂාප් විදිහට ඔබ්ජෙක්ට්ස් වල. ඉතින් මෙන්න මේකෙත් අපිට බලා ගන්න අපිට මැක්‍රෝ මෝඩ් එකට අමතරව තවදුරටත් අපිට සාමාන්‍ය විදිහට පෝර්ට්‍රේට් මෝඩ් එකක් බලා ගන්න අපිට එහෙම නැත්නම් බොකේ මෝඩ් එකක්
මේ බොකේ එක අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේ මැනුවල් මෝඩ් එකත් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එක රන් වෙන්නේ Android 10 එක. ඉතින් Android 10 එක ෆෝන් එකේ සියලුම applications, ඒ කියන්නේ Google applications සියල්ලම pre-installed විදිහට ලැබිලා තියෙනවා. මේ අතර Google, Gmail, Maps, YouTube වගේ applications තියෙනවා. ඒ වගේ Play Store එක අපිට බලා ගන්න හම්බ වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව අර සියලුම applications download කරන් install කරන්න පුළුවන්. මොකද මේ ෆෝන් එක Android based ෆෝන් එක. ඒ වගේ මේ budget එකත් එක්ක ගොඩක් හොඳ display එකක් බලා ගන්න හම්බ වෙන නිසා ගොඩක්ම වැඩ කරන්න මාර පහසුවක් වෙනවා. ඒ වගේ මම මේ වෙද්දි මේ ෆෝන් එක use කරන්න අරගෙන දවස් කිහිපයක් මේක use කරා stand by තිබ්බ තාමත් ෆෝන් එකේ බැටරි එක 40%ක විතර ප්‍රමාණයක් තියෙනවා. මොකද මේ ෆෝන් එකත් එක්ක ඉන්නේ 5000 mAh බැටරි එකක්. ෆෝන් එකේ මම කලින් කතා කරා RAM එක 4GB, ඒ වගේම internal storage එක 64 විදියට එනවා. තවදුරටත් මේක extend කරගන්න හැකියාව තියෙන SD card එකක් use කරලා. ඒ වගේම performance පැත්තේදී මේ ෆෝන් එක gaming වලට use කරන්න පුළුවන්. මොකද මේකේ chipset එක විදියට අපිට MediaTek Helio G25 chip එකක් ලැබෙනවා. ඒ වගේම 8 core processor එකක් එක්ක තමයි එන්නේ. මේක 12 nanometer chip එකක්. ඉතින් සාමාන්‍යයෙන් ඉදිරියට ජීවිතේ අපිට හොඳ gaming experience එකක් අරගන්න පුළුවන්. විශේෂයෙන් මේකේ display එක මම කලින් කිව්වා ගොඩක් ලොකු display එකක්. ඉතින් ඒක නිසා අර gaming experience එක උනත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. අවසාන වශයෙන් biometrics පැත්තට නම් ඉතින් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන සියලුම lock methods අපිට බලා ගන්න හම්බෙන swipe කරන්න pattern එක වගේ දේවල්. ඊට අමතරව ඔයගොල්ලන්ට පේන ඇති මේකේ fingerprint sensor එකක් තියෙනවා Motorola logo එකත් එක්ක. ඉතින් මේ fingerprint එක පසුපස තියෙන ඒ වගේම මේක access කරන්න පුළුවන් හොඳ location එක තියෙන කියලා කියන්න පුළුවන්. ඉතින් මේක පාවිච්චි කරලා අපිට phone එක unlock කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අවසානකට මේ phone එකේ face recognition ලැබෙන්නේ මම විශ්වාස කරනවා ඒක ලැබුණා නම් හොඳයි කියලා. මොකද ඒක ගොඩක් කරලා software feature එකක් නිසා සමහරක් විට no idea. ඉතින් මම මේ ෆෝන් එකේ ලොකුවට issues ටිකක් දකින්නේ නැහැ price එකත් එක්ක compare කරද්දි. ඉතින් කෙටිම මම කතා කරා Moto E7 Power එක ගැන. මොකද මේ ෆෝන් එක ගැන හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ share කරන්න නොදැනනවලු දැනගන්න. මේ වගේ පල්ලයට රතුපට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝ සාගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. අපි මේ වගේ අලුත් වීඩියෝ ආයෙ හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.